Hello my guys, welcome කියලා පිළිගන්න ඔයගොල්ලන් අපේ YouTube channel එකට. කලින් අපි වීඩියෝ එකක් කරා online money හොයන්න. ඉතින් ඒක ගොඩක් අය සාර්ථකව කරගෙන තියුණා. ඉතින් අද අපි කතා කරන online money හොයන්න පුළුවන් app එකක් ගැන. ඉතින් ඔයගොල්ලන්ට මේ app එක Android හෝ Apple phone එක download කරලා ගන්න පුළුවන්. හැබැයි මේ app එකේ විශේෂත්වයක් තියෙනවා. ඔයගොල්ලන්ට මම පහළ description එකේ දාලා තියෙන link එකෙන් ඔයගොල්ලන් download කරොත් ඔයගොල්ලන් ඩොලර් එකක් free හම්බ වෙනවා. හැබැයි ඔයගොල්ලෝ මේක නිකන් Play Store එකේ හෝ App Store එකේ search කරලා download කරොත් ඔයගොල්ලන් මේ ඩොලර් එක හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේ app එකේ ඔයගොල්ලෝ register වුණ ගමන් සල්ලි ගන්න පුළුවන් කියන්නේ තව එකක් හේතුවක්. ඔයගොල්ලෝ දැන් ගොඩක් අය online money වල සමහරක් අය ඇත්තට මේ දේ එපා වෙලා ඇති. හැබැයි මේ app එකේ register වුණ ගමන් ඔයගොල්ලන්ට සල්ලි අනිත් පැත්තට ගන්න පුළුවන්. ඒක PayPal account එකකට තමයි ගන්න පුළුවන්. ඔයගොල්ලෝ PayPal account එක හදාගත්තේ නැත්නම් තාම පහළ මගේ description එකේ තියෙනවා හරි විදියට ලංකාවට PayPal account එක හදාගන්න විදිහ. ඉතින් payment proof උන අපේ සල්ලි ආපු message එක ඔයගොල්ලන්ට දැන් display වෙනවා ඇති. එහෙනම් අනිවාර්යයෙන් මේක sure කමයක්. එහෙනම් අපි app එකට ගිහිල්ලා ඊටු දේවල් ටික කතා කරමු. app එක open කරගත්තට පස්සේ interface එක මේ විදියට තියෙන්නේ. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති. මෙතන ඔගොල්ලන්ගේ ඊමේල් එකෙන් හරි ෆේස්බුක් එකෙන් හරි එම නැත ඔයාගේ මොබයිල් නම්බර් එක ඇඩ් කරලා හරි ඔගොල්ලන්ට මේ ඇප් එකේ රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලන්ට පහසු ක්‍රමයකින් කරගන්න පුළුවන්. හදාගත්තාට පස්සේ ඔයගොල්ලෝ ඊමේල් එක හරි ෆේස්බුක් එකෙන් හරි ෆෝන් නම්බර් එක හරි ඇඩ් කරලා ඉන්ටර්ෆේස් එක එනවා ඊළඟට මේ වින්ඩෝ එකට. ඉතින් මෙතන තියෙන්නේ ඔයාගේ පර්සනල් විස්තර ටිකක් පොඩ්ඩක් පුරවන්න. ඔයගලගේ නම, ඒ වගේම බර්ත්ඩේ එක, ඔයා මේල්ද ෆීමේල්ද, ඒ දේවල් ටික පුරවලා මෙතනින් ඔයාට ඕකේ කරන්න තියෙන්නේ. ඉතින් මෙතෙන්දි කරන්න තියෙන්නේ ඔයගලන්ට ඒ ස්ටෙප් එක පිරවුවට පස්සේ ඔයගොල්ලන්ට මෙතන වීඩියෝ එකක් ප්ලේ වෙන්න එනවා. ඉතින් ආයේ වීඩියෝ එක ක්ලික් කරාට පස්සේ වීඩියෝ එක ඔටෝ ප්ලේ වෙනවා. ඒ අතර යටින් ඔයගලන්ට පේන්නේ පොඩි ටයිමර් එකක් යනවා. ඒ ටයිමර් එක කම්ප්ලීට් වුණාට පස්සේ ඔයගලන්ට පොඩි චෙස්ට් එකක් හම්බෙනවා. නැත්නම් පොඩි නිදානයක් හම්බෙනවා. ඒ නිදානය ක්ලික් කරාට පස්සේ අපිට රිවෝඩ් එක හම්බෙනවා. අපි බලමු මේ රිවෝඩ් එක ඇතුලේ තියෙන මොනවද කියලා. ඉතින් රිවෝඩ් එක ඕකේ කරාට පස්සේ අපිට හම්බෙනවා ක්ලැප්ස් කොයින් වගේක් සහ මේ විදිහට අපිට ඩොලර් එකක් ෆ්‍රී. ඔයගොල්ලෝ මේක කරලා බලනකොට ඔයගලන්ට අනිවාර්යෙන් ඩොලර් එකක් ෆ්‍රී හම්බෙනවා. අපි මේ ඩොලර් එක ක්ලේම් කරගන්න අපි මේ ඩොලර් එක තියෙන තැන ඕකේ කරමු. ඉතින් ඒක ඕකේ කරාට පස්සේ මේ විදිහට අලුතින් වින්ඩෝ එකක් ඇවිල්ලා අපිට ඩොලර් එක ක්ලේම් කරගන්න හම්බෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ආයිමත් පොඩි ලෝඩින් එකක් එක්කම අපිට අලුත් වින්ඩෝ එකක් දීලා එතන තියෙනවා Clipclap වල කාඩ් වගේක් අනිත් පැත්ත හරවලා අපිට කියනවා මේ කාඩ් වලින් එක කාඩ් එකක් තෝරගන්න කියලා. මේ හැම කාඩ්යක් ඇතුළෙම සාමාන්‍ය මුදල් ප්‍රමාණයක් තියෙනවා. මම මෙතන එක කාඩ් එකක් තෝරලා කන්ෆර්ම් කරනවා. කන්ෆර්ම් කරාට පස්සේ ඔන්න මට හම්බෙනවා ඩොලර් එකක් ෆ්‍රී. ඔයගලන්ට පේනවා ඇති. ඉතින් අපිට මේ Clipclap coin හොයන්න පුළුවන් එක ක්‍රමයක් තමයි ඔයගොල්ලන්ට මෙතන වීඩියෝස් ප්ලේ කරලා මෙතන තියෙන වීඩියෝස් සහ ෆොටෝස් ඔයගොල්ලන්ට මේව පහලට යනකොට පෙන්නනවා. ඉතින් මේ දේවල් view කරනකොට ඔයගොල්ලන්ට පෙන්නන්නේ පහලින් ටයිමර් එකක වෙලාව අඩු වෙනවා. ඒ වෙලාව අඩු වෙනකොට එතනම මේ ටයිම් එක ඉවරෙන් තැනම පොඩි චෙස්ට් එකක් එහෙම නැත්නම් පොඩි අර බොක්ස් එකක් තියෙනවා. ඒ බොක්ස් එක අපි වීඩියෝ ෆොටෝස් බලලා ඉවරුණා මේ විනාඩි ගාන ඉවරුණාට පස්සේ අපිට ඒ බොක්ස් එක ක්ලේම් කරන්න පුළුවන්. ගොඩක් වෙලාට මේ බොක්ස් ඇතුළේ ගොඩක්ම තියෙන්නේ කොයින්ස්. ඒ අතරේ අපිට හම්බෙනවා ඩොලර් එකතු කරගන්න විවිධ ටෝකන්. එතකොට අපිට තව ටෝකන් හම්බෙනවා Amazon එකෙන් බඩු ගන්න ඒ දේවල් වලට ටෝකන් හම්බෙනවා. ඉතින් මම මේ ඇප් එක රෙකමෙන්ඩ් කරන්නේ ඒකමයි ඔයගලන්ට ගන්න කියලා. මෙතන ආයිමත් ඔයගොල්ලෝ රිවෝඩ් කියන වින්ඩෝ එකට ආවොත් එතන වම් අත පැත්තේ උඩම තියෙනවා ස්පෙෂල් කියලා ඕපන් කරන්න අපිට වීල් එක. ඒ වීල් එකට ගියොත් අපිට තව මේ රිවෝඩ් වලට අමතරව ඩොලර් කොයින් හොයන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී මම මෙතන වීල් එකට ආවොත් මේ වීල් එක මම ස්පින් කරොත් මට මෙතෙන්දී තව රිවෝඩ් එකක් ගන්න පුළුවන්. එතනම දකුණු අත පැත්තේ තියෙන ලකි ස්පින් එක ස්පින් කරලත් අපිට රිවෝඩ් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තව දෙයක් තියෙනවා මෙතන. ඔයාට ක්ලැප් කොයින්ස් ටික ඩොලර් වලට එක්ස්චේන්ජ් කරන්නත් පුළුවන්. ඒගොල්ලෝ ඒ පහසුකමත් මෙතන ඔප්ෂන් එකක් විදිහට දීලා තිනවා ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් එක්ක.
තවත් අපිට කලප් කොයින් හොයන්න පුළුවන් ක්‍රමයක් තම මේක ගේම් සෙන්ට එකට ගියොත් අපේ ප්‍රොෆයිල් එක ගේම් සෙන්ට එකට ගියෝ එතන තියෙන අපිට ගේම් ප්ලේ කරන්න ඉතින් මේ ගේම් ප්ලේ කරලත් අපිට කොයින්ස් හොයන්න පුළුවන් මෙතන මේ කොයින් කැට් සහ ඇක්වේරියම් කියනෙන් ගොඩක්ම කොයින් අපිට හොයාගන්න පුළුවන් ඊළඟට මං ආයිමත් රිබෝට් කියන කොටසටාවත් මෙතන තියෙනවා අපිට කෑස් එක්ස්චේන්ජ් කරගන්න ඒකැන අපේ කලප් කොයින් ටික ඩොලවල්ට එක්ස්චේන්ජ් කරගන්න පුළන් ඊට අමතර එකකුළු ෆයිනන්ශල් ප්ලෑන් කෙල් ඔප්ෂන් එකක් දෙල තින අපි ඒගොල්ලන්ගේ බෑංක එකක් වගේ තැනම් මෙතන අපි කලප් කොයින් ටික මෙතන බෑංක එකට දැම්මට පස්සේ අපිට 24 හවස් ඇතුළත එක් කලප් කොයින් ටික 300ක් දැම්ම 3000ක් වෙන ඒවගේ 500ක් දැම්ම 550ක් වෙන මේ විදිහට ඒගොල්ලෝ ඔප්ෂන් කිහිපයක් දීලා තිනවා ඔයාලට කැමති ඔප්ෂන් එක මෙතන භාවිතා කරන්න පුළුවන් ඊළඟට අපි බලන්න හදන්නේ අපි හොයාගත්තු සල්ලි ටික අපේ PayPal account එකට ගෙන්න ගන්න විදිය මෙතන උඩින් ඩොලර් අකුල ක්ලික් කරනාට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ කෑෂ් ටික PayPal account එකට ගන්න ස්ටෙප් එකට යන්න ගියාට පස්සේ ඔයගලන්ට අඩුම පේමන්ට් එක කියන්නේ අඩුම ගන්න තින ඒකතම $0.1 ඒක සිලෙට් කරට පස්සේ ඔගලට පේපල් ඊමේල් එක එන්ට කරන්නවා ටැස ඔගලගේ පේපල් කවන්් එක ඊමේල් එක තම මෙතැන දෙන්න ඕන් දුනට පස්ස ඔලට කෑශ් අවට්ක් ගන්න පුළුවන් ඒවගේ මතක තියන ඔගලන් තාම පේපල් කවන්ට නැත්තම් පාල ඩිස්ක්‍රපෂන් එක ලින්ක එක තින ඔගලට පේපල් කවන්ට හරිවිදිය ලංකාවට හදාගන්න කොහොමදි කියලා ඒ වීඩුව එක තියෙන ඔයාට තව මෙතන ඔප්ෂන් එකක් දීලා තියෙනවා ඔයාට ඉන්වයිට් කල්ල ෆ්‍රන්ස්ලට තව ඔගයාගේ කෑශ් වැඩි කරගන්න පුළන් එතන උඩ ඔප්ෂන් එකක් දිලත්න ෆ්‍රී කියලා එක කලික් කරට පස්සේ ඔයාට එනවා ඔයාගේ ෆ්‍රන්ස්ලට ඉන්වයිට් කරන්න එතකොට ඔයාට පුළුවන් මෙතනට ෆෙස්බුක් එකෙන් හරි නැත වටසප් එෙන් එහෙම නැත්තන් කිව්වර් කෝඩ් එක ස්කෑන් කල්ලරි මේ ඕනම් ක්‍රමයකින් ඔයාට මේ ලිංක එක ෂයා කරලා ෆ්‍රෙන්ස් ගන්න ගෙන වැඩ තව කෑශ් හොයාගන්න පුළුවන් ඉති මේ දේවල්ටික තම ඔකුළු විශේෂයෙන් දැනගන්න ඕනේ එකකවුන්් එක හදාගන්න විදිිය කොහොමද කලිප් කොයින්ටික හොයාගන්න විදේ ඒ දේවල් මිස්සරට මේක වීඩියෝයක් කියන මේක හැක් කරලා තව ක්‍රමයකට මේක තියෙන දේවල් කොයින් සහ ඩොලර් ගන්න ක්‍රමයක් මං ඒ වීඩියෝ එක තික්මට ඔගලන්න ගන්න බලාපොරොත්තු වෙනවා ඉති මේ අපේ ඔගුල අනිවාරෙන් සල්ලි හොලා ගන්න පුළුවන් හිද ඔගුල් හැමෝම් මේ කරලා බලයි ඉතිමන් තව වීඩියෝයක් ගෙන මේක හැක් කරලා හෙම නැත මේක ට්‍රික් එකක් කරලා මේකෙන් සල්ලි වැඩිපුර ගන්න ක්‍රමයකුත් ඉතින් ගොඩක් YouTube එක වීඩියෝස් තින මේක හැක් කරන්න පුළ හැබැයි ඒදේ කරන්න යන්න එපා මොක දෝගලන්ගේ IP ඇඩ්‍රස් එකෙන් ඔගලන්ගේ ඇප් එක පවා බෑන්් කරනවා ඉතින් අනිත් විඩියෝ එක අලුත්දයකින් නැවත හමු වෙන ගමන් අනිවාරෙන් අපේ චැනල එක සබස්ක්‍රයිබ් කළ නැත්ත සබස්ක්‍රයිබ් කරන්න වීඩියෝ කඳ අනිවාරෙන් ලයික් එකක් දාන්න කමෙන්ට් එකක් දාන්න එහෙනම් නැවත හමුු